රයිට්. ඉතින් අපි Python ඉගෙන ගද්දී අපිට කොතනටවත් දාන්න බැරි පොඩි පාර්ට්ටියක් ගැන කතා කරමු, පොඩි ටිප්ස් ටිකක් ගැන. රයිට්. ඉතින් සාමාන්‍යයෙන් අපි කෝඩින් එකක් කරද්දී කෝඩින් එකේ කරන කෝඩ් එක අපිට විස්තර කරන්න ඕනේ. එහෙම නැත්නම් මේ කෝඩ් එක වෙන කෙනෙක් බලද්දී යාට මේ පැහැදිලිව කෝඩ් එක අඳුරන පොඩි හින්ට්ස් දෙන්න ඕන. රයිට්. ඒ වගේ දාන්න අපි කමෙන්ට්ස් පාවිච්චි කරනවා. රයිට්. ඒ කියන්නේ මේ කෝඩ් එකේ මොකද්ද වෙන්නේ කියලා අපිට කියන්න ඕන මේ මෙතනින් අපි ඔඩි කමෙන්ට් එකක් දාලා තියෙනවා. ඒ වගේම මොකක් හරි මොඩිෆිකේෂන් එකක් කරනවා. ඒකත් අපි කමෙන්ට් එකක් දාලා තියෙනවා. රයිට්. මෙහෙම දාන කමෙන්ට් කෝඩින් එකට ඉෆෙක්ට් එකක් වෙන්න බෑ. කෝඩ් එක රන් කරද්දී කිසිම ඉෆෙක්ට් එකක් වෙන්න බෑ. ඒවා නෝමල් විදිහටම තියෙන්න ඕනේ. රයිට්. එතකොට මෙන්න මෙහෙම Python වලදී අපි කමෙන්ට් එකක් දාද්දී hashtag එක පාවිච්චි කරන්න. රයිට්. පාවිච්චි කරලා එහෙම ටයිප් කරගෙන යන්න. කිසිම ප්‍රශ්නයක් නැහැ. ඔයාලට කමෙන්ට් එක දාගන්න පුළුවන් ඔයාට ඕන විදිහට. රයිට්. ඒ වගේම අපි ටයිප් කරපු කෝඩ් එකක් වුණත් ඒ වල අපිට අවශ්‍ය වෙන්නේ නැත්තම් මේ විදිහට hashtag එක දාලා කමෙන්ට් කරන්න පුළුවන්. එතකොට මේක රන් වෙන්නේ නැහැ. කිසිම ඉෂුව එකක් නැහැ. රයිට්. ඒ වගේම දැන් ඔයාලට මෙහෙම ප්‍රශ්නයක් එනවා කියලා හිතන්න. අපි මෙන්න මෙතන ගමු මේක print එකම. print එකේ මම මොකක් හරි ටයිප් කරගෙන යනවා මෙහෙම. ටයිප් කරගෙන ගිහිල්ලා රයිට් අපි normal text එක ටයිප් කරමු. ටයිප් කරගෙන ගිහිල්ලා මැද්දට මම මොකක් හරි word එකක් දානවා. ඊට පස්සේ මම ආපස්සට ගිහිල්ලා ආපස්සට මෙතනින් inverted comma දාගන්නවා. දැන් මම හිතනවා මෙතන inverted comma දාලා මෙතනින් close කරපු හින්දා මේක කිසිම ප්‍රශ්නයක් නැහැ කියලා. හැබැයි අපි මෙතන output එකට ඇවිල්ලා මේක run කරන්න බලමු. okay right අපි control එකත් එක්ක press කරා. control alt එකත් එක්ක n press කරා. right මෙතන syntax error එකක් එනවා. right මොකද syntax error එකක් එන්නේ මෙයා හිතනවා print කරන්න ඕනේ මෙන්න මේ කොටස විතරයි. ඊට පස්සේ මෙතන word කියලා කිසිම දෙයකට අයිති නැති දෙයක් තියෙනවා. සාමාන්‍යයෙන් මෙහෙම දාන්න variable එකකුත් නැහැ. මෙතන උඩ syntax error එකක් එනවා. right ඉතින් මෙන්න මේ වගේ වෙලාවට ඔයාලට දෙපැත්තෙන් double quotation පාවිච්චි කරලා මෙතනට ඔයාලට single quotation දාන්න පුළුවන්. right single quotation දාද්දි මේක වෙනම single quotation එක එනවා. හැබැයි අපිට මෙතනදී print කරගන්න ඕන වෙන්නේ මෙහෙම double quotation එක එක්කමයි. right ඒතර අපිට කරන්න පුළුවන් දෙයක් තමයි escape character කියලා එකක් පාවිච්චි කරනවා. මේකට පාවිච්චි කරන backslash එක. right අපි escape කරන්න ඕන character එකට කලින් අපි backslash එක enter කරනවා. right ඒතර මේ backslash එකෙන් පස්සේ තියෙන character එක අපි ස්පෙෂල් character එකක් විදිහට සලකන්න සාමාන්‍ය string එකක් විදිහට සලකනවා. ඒතකොට කිසිම ප්‍රශ්නයක් නැහැ. right දැන් මේක අපි save කරගෙන මෙතනට ඇවිල්ලා අපි print කරොත් right print කරොත් දැන් කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙන්න මේ විදිහට අපි double quotation එක type කරගන්න පුළුවන්. ඒ වගේම ඔයා හිතන්න මෙතන backslash එකත් එක්ක ඔයා n type කරා කියලා. ඒතකොට මෙතන new line එකක් කියලා කියන්නේ. right මේක අපි save කරගෙන මේක අපි clear කරගමු මෙතන clear output right මෙතනින් run කරගත්තොත් මේක මෙන්න මේ n එක තියෙන තැනින් අලුත් line එකකට කඩා ගන්න පුළුවන්. right ඉතින් මෙතන මේ පොඩි tips ටිකක් කතා කරේ. මේ වගේ තව පොඩි දේවල් තියෙනවා. අපි ඉස්සරහට හම් වෙන තැන් වලදී කතා කරගෙන යමු. ඒවා වෙනම අපිට section එකකට දාලා කතා කරන්න විදියක් නැහැ. right එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් list ගැන කතා කරමු.